Hey. නමස්තේ කරගන්න ආපු එවුන්ට නමස්තේ ළමයි. ලෝක කරකිලා මිස කළු කලන්තේ නෙමෙයි. නැති තැන චණ්ඩිය උන් ආවේ අපි ගිඩි නෙමෙයි. අපි දැඩිස් කියන්නේ මහ ලොකු සිද්ධි නෙමෙයි. එහෙන කාලක සිට පොරක කාලා සෙල්ලම ගේමක් ගහගෙන බැරි වෙච්ච මෝඩ ආලා මිස් නොකර බලාපන් අකුරක් ගානේ මල්ලි ලියපුවා ඩිස් නොකර මන ආවන් කොහොම ඩිස් වුණා ඔබ කියපු ආරංචිය මෙම්බර් සොසයිටි එක ගල් කෝස් දාන මට හරියන්නේ නෑ ගොතේ බොරු මෝස් දාන නෝ ගේමක් ගහලා වැඩි කරගන් අප්පා ලූස් ගාන මම ලූස් නෑ මම මේ ජීවිතේ අම්බලා තියනවා බොල ගාන කියපන් බාස් ගාන ඕනම ඩම් කරනවා බිම දාලා දාඩාස් ගාන ගන්නන් අම්මලා සිරි කළා දර ගහපන් කොල්ලා ඉස්සර වගේ නම් ගෙදරට එන්නේ දැන් බෑ මැරි කළා හිත දුරනවා නම් සොරි කොල්ලා. අඩෝ කොල්ලා ගනින් දුකවා මෙහෙන් දැම්මොත් ඉඳන් මම තම මුඛ වාඩාන් ක ආ අවධානය නිදපා මගම් පුරින් ගන්න එපා. උඹලා ගෙවල් එහා පැත්තේ අපේ මාමලා ඉන්නේ දැන් ගතෝ ගහන්නේ නෑ කම්මුලත ගාවල වයි උඹ වගේ උන් තමා දෙක දෙද්දි පාවල දෙන්නේ එලි බහින්න එපා උඹ රෑවල කොල්ලෝ නාවල ගන්නේ. ජම්බෝ රියල් ගෲප් එක මේට බෙදන්න මේතර දාලා උඹෝ ඩීල් දැම්මලා ගෙදරට යවනවා මාතර කාලා ගාන බෝතල් පාරක් ගෙනවන දැන් පොඩ ගැට ගාලා තෝ උඩාරිනව සමනල්ලු. මෙන්න අවුලක්ද වා තම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන් වැඳන් ආවේ අයියේ කියන් වැඳන් ආවේ. වැහෙන්න මුකුන්ද ඉදකින් න කොමද ෂෝඩක් කියන් වැඳන් ආවේ ෂෝඩක් කියන් වැඳන් ආවේ. මෙන්න අවුලක්ද වා තම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන් වැඳන් ආවේ අයියේ කියන් වැඳන් ආවේ. වැහෙන්න මුකුන්ද ඉදකින් න ගවුමද ෂෝඩක් කියන් වැඳන් ආවේ ෂෝඩක් කියන් වැඳන් ආවේ. වන්නේ දිසින් යන්න හැරවන්නේ මොකෑ ඔහෙ ගොරවන්නේ ඔහොමද ඔරවන්නේ වත ඇතුලේදී යාළු මොන බල සැරවන්නේ උන් දරු නෙවෙයි දැරියන්නේ කීබෝඩ් යන්නේ උන් හෙන මැර යන්නේ කැට යන්නේ උඹ වත ගැට ගාලා හුම්ම ගැට යන්නේ අපි නම් අගේට යන්නේ චීචේන් උඹ ගෑණි මගේ පිට නෑ මේක පේට යන්නේ. වගකීමෙන් තොරව සින්දුව දාමු ඔන්න ඒ කවුද මං පුරෙන් මිල පුවුන් නැහැ සමරට ගැට දාලා ගැට ගාන පෝල් ගහේ ගෑනු දම්මල උළුඩ ගස්සන ඩෝන් ගාලා මූල් ගහේ. උඹ මොනම පක්කයා වුණත් අපිට මොකෝ පෝස්තරේ හිටියත් නොහිටියත් මේ මට මොකෝ ආයි කොට උඹ පලයන් දාගෙන පික් මී ටෝක් කරනවා අපිත් ඉන්ටර්විව් කරන වග්නි මොන ලෝකෙට කඩබඩ උඹේ හැසිරීම සීරෝ අතාරින්නේ ගඩබඩ උඹලගේ හිප් හොප් හීරෝ වෙන්න මොන හරි පැත්තක් බලපන් මූට තීරුම් කරපන් බෝසික්ස් පුළුවන් කරපන් කවුරු හරි උගන්නපන් බේසික්ස්. කොහෙද ටවුන් එක? අපි තමයි යාළු දුන්නේ කොල්ල හොයන සවුන්ඩ් එක. බලපන් උඹලා අපේ ක්‍රවුඩ් එක. පිළිගන්න බැරි නම් අම්පෙයාගෙන් අහපන් අවුට් එක. රැවුලක් නැති පෙනුමෙන් උඹ මට නම් කම්බි පණුවෙක්. උඹලා තාප්පේ අපේ උන් ගහවි මා ගම පුරේ යනුවෙන් යන්න වෙන්නේ කිලි කරුවෙන්. අපි ආස ඉන්න ආමුවෙන් මේක ලියන කලින් ගහපු බඩුත් ගත්තේ කොරලස් ගමුවෙන්. මෙන්න අවුලක්ද වා තම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන් වැඳන් ආවේ අයියේ කියන් වැඳන් ආවේ. වැහෙන්න මුකුන්ද ඉදකින් කොහමද ෂෝඩක් කියන් වැඳන් ආවේ ෂෝඩක් කියන් වැඳන් ආවේ. මෙන්න අවුලක්ද වා තම්බි ගා ගන්න පෝ. බුදු අයියේ කියන් වැඳන් ආවේ අයියේ කියන් වැඳන් ආවේ. වැහෙන්න මුකුන්ද ඉදකින් ගවුමද ෂෝඩක් කියන් වැඳන් ආවේ ෂෝඩක් කියන් වැඳන් ආවේ.